වගේ මත් මගේ යාළුවෝ හැමෝම අයිබෝන් කියලා පිළිගන්නවා මිස්ටර් සෙල්මාස් YouTube channel එකට. ඉතින් මම අද ගන්න තියෙන රුපියල් 20000ට අඩුවෙන් ඔයාලට ශ්‍රී ලංකාවේ මේ වෙද්දි මිලදී ගන්න පුළුවන් ෆෝන්ස් පහක් ගැන. ඉතින් මේ ෆෝන්ස් පහ මේ වෙද්දි රුපියල් 20000ට අඩුවෙන් මිලදී ගැනීමේ හැකියාව ඔයාලට තියෙනවා. ඉතින් පල්ලෙහා description එකේ මේ ෆෝන් පහම මිලදී ගන්න පුළුවන්. අඩුවටම මිලදී ගන්න පුළුවන් තැනක් ගැන details ටිකක් දාලා ඇති. ඔයාලා ෆෝන් ගන්න ඕන නම් message එකක් call එකක් දාලා බලන්න. ඉතින් අපි අද කතා කරමු වීඩියෝ එකෙන් මේ මිලට ගන්න පුළුවන් හොඳම ෆෝන් පහ ගැන. ඉතින් මේ වීඩියෝ එකෙන් මම මේ ෆෝන් එක හොඳයි කියලා ඔයාලට කියන්නේ ෆෝන් පහම එක විදිහටම හොඳයි. මොකද එකම සමාන ස්පෙක් තමයි බලා ගන්න පුළුවන් ඉන්නේ. ඒක නිසා ඔයාලා කැමති බ්‍රෑන්ඩ් එක පරිදි ඔයාලටම තෝරගන්න පුළුවන්. ඔයාලා යන ෆෝන් එක මොකක්ද කියලා. ඉතින් අපි යමු වීඩියෝ එකට. channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරලා තියාගන්න. මේ ෆෝන් පහෙන් මම තෝරගත්තේ පස්වෙනියට Huawei Wi-Fi P කියන ෆෝන් එක. ඉතින් මේ ෆෝන් එක ගැන සම්පූර්ණ වීඩියෝ එකක් මගේ channel එකේ දාලා ඇති. ඔයාලා බලන්න නැත්නම් එකත් බලන්න. අපි ෆෝන් එකේ ස්පෙක් ෂීට් එක පැත්තට යන්. මේක 2GB version නැත්නම් අපිට බලා ගන්න පුළුවන් ඉන්නේ RAM එක. ඒ වගේම 32GB storage එක බලා ගන්න පුළුවන්. milliamp hour 3020ක බැටරි එකක් බලා ගන්න පුළුවන්. ඒකම HD+ display එකක් මේ ෆෝන් එකේ බලා ගන්න පුළුවන්. software විදිහට අපිට බලා ගන්න පුළුවන් ඉන්නේ Android 10 version එක. ඒ වගේම EMUI 10.1 version එක. ඉතින් මේ ෆෝන් එකේ ස්පෙක් මේ මිලේ හැටියට ගොඩක්ම හොඳයි. ඩිස්ප්ලේ එක නම් සතුටු වෙන්න පුළුවන් මට්ටමක නෑ. මොකද මේකේ තියෙන්නේ 2018 වගේ ආපු ඩිස්ප්ලේ එකක්. ඒ කියන්නේ ඒ ඩිසයින් එකෙන් තමයි ඩිස්ප්ලේ එක තියෙන්නේ. full bezel-less ඩිස්ප්ලේ එකක් නෙමෙයි. ඉතින් මේ ෆෝන් එකත් රුපියල් 17900කට මිලදී ගන්න පුළුවන්. සාමාන්‍ය හොඳ කැමරාවක් තියෙන ෆෝන් එකක්. 8 මෙගාපික්සල් වලින් තමයි අපිට කැමරා ලෙන්ස් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. රියර් කැමරා එක. ඒ වගේම 5 මෙගාපික්සල් selfie කැමරාවක්. ඉතින් හතරවෙනි ෆෝන් එක විදිහට මම තෝරගත්තේ Oppo A1K කියන ෆෝන් එක. ඉතින් මේ ෆෝන් එකත් ලංකාවේ ගොඩක් අලෙවි වෙලා තිබ්බ ෆෝන් එකක්. රුපියල් 20000ට අඩුවෙන් ඔයාලට ගන්න පුළුවන්. මේ ෆෝන් එකේ ස්පෙක් ෂීට් එක පැත්තට ගියොත් MediaTek Helio P22 කියන octa-core processor එක බලා ගන්න පුළුවන්. ඒ වගේම milliamp hour 4000ක බැටරියක් මේ ෆෝන් එකේ තියෙනවා. මේ ෆෝන් එකේ 2GB 32 තමයි අපිට බලා ගන්න පුළුවන් ඉන්නේ storage එක සහ RAM එක. ඉතින් build එක සම්පූර්ණයෙන් ප්ලාස්ටික් තමයි අපිට බලා ගන්න පුළුවන් ඉන්නේ. ඒ වගේම rear කැමරාව 8 මෙගාපික්සල් වලින් සහ front එක 5 මෙගාපික්සල් වලින් බලා ගන්න පුළුවන්. ඔයාලට මේ ෆෝන් එකේ බලා ගන්න පුළුවන් Oppo ලටම එන AI beauty mode එක. ඉතින් මේ ෆෝන් එකේ HD+ display එකක් තමයි තියෙන්නේ. ඒ වගේම විශේෂයෙන් කියන්න ඕන Corning Gorilla Glass 3 වලින් protect කරලා දිනවා front glass එක. ඉතින් 20000ට අඩුවෙන් ගන්න පුළුවන් ෆෝන් එක Gorilla Glass protection එකක් තියෙන ගොඩක්ම හොඳයි. මේක මේ බැටරියත් milliamp hour 4000ක් අපිට බලා ගන්න පුළුවන්. අපි බලමු තුන්වෙනි ෆෝන් එක. ඉතින් තුන්වෙනි ෆෝන් එක විදිහට මම තෝරගෙන තියන්නේ Samsung A01 කියන ෆෝන් එක. මේ ෆෝන් එකෙත් full වීඩියෝ එකක් මගේ channel එකේ දාලා ඇති. කතා කරමු අද මේ ෆෝන් එක ගැන. දැන් කතා කරමු මේ ෆෝන් එක ගැන. මේ ෆෝන් එක 5.7 inch display එකක් තමයි අපිට බලා ගන්න පුළුවන් ඉන්නේ. HD+ display එකක් මේ ෆෝන් එකේ තියෙන්නේ. ඒ වගේම milliamp hour 3020ක බැටරි එකක් බලා ගන්න පුළුවන්. 2GB RAM එකක් සහ 16GB storage එකක් තමයි මේ ෆෝන් එකේ බලා ගන්න පුළුවන් ඉන්නේ. ඉතින් අනිත් කතා කරු ෆෝන් වලට වැඩිය ගොඩක් අඩු storage එකක් තමයි මේ ෆෝන් එක අපිට බලා ගන්න පුළුවන් ඉන්නේ. ඒ වගේම සම්පූර්ණ ප්ලාස්ටික් බිල්ඩ් එකක් තමයි මේ ෆෝන් එකේ බලා ගන්න පුළුවන් ඉන්නේ. face unlock වලින් ෆෝන් එක අන්ලොක් කිරීමේ හැකියාව වලට තියෙනවා. ඉතින් අනිත් කතා කරු ෆෝන් වලට සාපේක්ෂව ගොඩක් හොඳ කැමරාවක් තියෙනවා. මොකද ඩුවල් කැමරා සෙටප් එකක් තියෙනවා. රියර් කැමරා එක 13 මෙගාපික්සල් plus 2 මෙගාපික්සල් බලා ගන්න පුළුවන්. ඒ වගේම ෆ්‍රන්ට් එක 5 මෙගාපික්සල් වලින් බලා ගන්න පුළුවන්. ඒක නිසා කැමරාවක් ගැන පොඩ්ඩක් හිතනවා නම් 20000ට අඩුවෙන් ගන්න තියෙන සාමාන්‍ය හොඳ ෆෝන් එකක් කියනවා මේක. අපි බලමු දෙවෙනියට තියෙන ෆෝන් එක. දෙවෙනියට මම තෝරගත්තේ Samsung Galaxy M01 කියන ෆෝන් එක. ඉතින් A01 එක වගේම තමයි ගොඩක්ම සමානයි. ඉතින් මේ ෆෝන් එක වෙනස් වෙන්නේ මේ ෆෝන් එකේ බැටරි එක සහ RAM එක. මොකද මේකේ RAM එක 3GB වලින් එන්නේ. ඒ වගේම processor එක Snapdragon processor එකක් එන්නේ 439 කියන processor එක. A01 එකෙත් අපිට බලා ගන්න පුළුවන් උනේ ඒ processor එකමයි. ඊළඟට මේකේ බැටරි පොඩ්ඩක් වැඩි කරලා දිනවා milliamp hour 4000ක් විදිහට. මේ ෆෝන් එකේ dual camera setup එකක් A01 එක වගේම තමයි. ගොඩක්ම සමානයි තියෙන spec. බැටරි එක සහ RAM එක ඇරෙන්න cameras, design, display size මේ හැම දෙයක්ම. ඉතින් මේ ෆෝන් එක gaming වලටත් කිසි ප්‍රශ්නයක් නැහැ. ගොඩක් ලොකු experience එකක් ගන්න පුළුවන් ඉන්නේ නැහැ ඔයාලට. සාමාන්‍ය ගේම් ගහන්න කැමති කෙනෙකුට සාමාන්‍ය එක්ස්පීරියන්ස් එකක් ගන්න පුළුවන් හැකියාවක් මේ ෆෝන් එකේ දීලා තිනවා. ඉතින් ඊළඟට අපි කතා කරමු මම ඉස්සරහට කතා කරන්න ඉන්න ෆෝන් එකක් ගැන. ඒක තමයි Redmi 9A කියන ෆෝන් එක. ඉතින් මේ ෆෝන් එක මේ මිලට ගොඩක්ම වටිනවා. ඉතින් මේකේ මිල වෙන්නේ රුපියල් 17900ක්. ඊට අඩුවෙන් මිලදී ගන්න පුළුවන්. ඉතින් මේ ෆෝන් එක ගැන ඉක්මනට unboxing එකක් ගෙන්න මගේ channel එකේ. ඉතින් මේ ෆෝන් එක බලා ගන්න පුළුවන් විශේෂම දේ තමයි MIUI 12 එකෙන් තමයි මේක run වෙන්නේ. ඒ වගේම Android 10 MIUI 12 කියන්නේ ගොඩක්ම ජනප්‍රිය වෙච්ච GUI එකක්.
ඉතින් මම දැනටම යූස් කරලා නැහැ. යූස් කරලා එක්ස්පීරියන්ස් එක ගැන වීඩියෝ එකක් ගේන්නම් ඕන නම්. ඉතින් ෆෝන් එකේ ස්පෙක් ගැන කතා කරද්දී 2GB 32 තමයි මේ ෆෝන් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම HD+ ඩිස්ප්ලේ එකක් තියෙනවා 6.5 inches. ඒ වගේම මිලියම් පවර් 5000ක බැටරියක් මේ ෆෝන් එකේ බලා ගන්න පුළුවන්. ඉතින් අනිත් කතා කරු ෆෝන් වලට සාපේක්ෂව ගොඩක්ම ලොකු බැටරියක් මේ ෆෝන් එකේ දීලා තියෙනවා. කැමරාස් විදිහට අපිට 13 මෙගාපික්සල් රියර් කැමරාවක් 5 මෙගාපික්සල් සෙල්ෆි කැමරාවක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. මේ ෆෝන් එකේ මගේ රිවිව් එකෙන් බලමු කැමරා ගැන විශේෂයෙන්ම. ඉතින් මේ මිලට ගොඩක් සාධාරණයි මේ ෆෝන් එක. හරි අද වීඩියෝ එකෙන් කතා කරේ අපි 20000ට අඩුවෙන් ඔයාලට ගන්න පුළුවන් ෆෝන්ස් 5ක් ගැන. ඉතින් ඔයාලට කැමති බ්‍රෑන්ඩ් එක යටතේ ඔයාලට මේ ෆෝන් පහෙන් කැමති ෆෝන් එකක් මෙතන දී ගැනීමේ කියලා තියෙනවා. ඉතින් ෆෝන් පහේම එකම ස්පෙක් තමයි තියෙන්නේ. පොඩි වෙනස්කම් ටිකක් තියෙනවා. ඉතින් මොකද හිතන්නේ අද වීඩියෝ එක ගැන? හම්බෙමු ඊළඟ වීඩියෝ එකෙන් සුබ දවසක් හැමෝටම.